හැමෝටම සුබ දවසක්. ඇත්තටම මට නම් සුබ නැහැ අද. අපේ බල්ලා මගේ මාළු එකක් අද පෙරළුවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතින් හැමතැනම වතුර හැල්ලලා තිනවා. ඉතින් මේක ඉන්නේ ෆයිටර්ස්ලා. ඉතින් මම ෆයිටර්ස්ලා දැන් එක බ්‍රීඩින් එකට දාලා තිබ්බා. ඉතින් ඔයාලට මේ වීඩියෝ ගේන්න හිටියේ. ඒ කියන්නේ මම අත්දැකීම් අරගෙන තමයි ඔයාලට මම වීඩියෝ එකක් ගේන්න හිටියේ. ඉතින් මේකේ බිත්තර දාලා තිබ්බා. ඉතින් දැන් බිත්තරත් නැහැ මොනවත් නැහැ. මේ අපේ බල්ලා මේකට පයින් ගැහුවා. मे बोतल इन्े फीमेल सता इतने मे अतम बितर दमी मे आ एलिपंटी एक्की बेस मे हिटे मेल थिंक या वेल्ट एक्की मेवल ब्रीडिंग सार्थक उना मम्म हित सार्थक वेहिकल वर्ग दिखाकिड सार्थक उना थिंक बितर दाल दिब अपराधि मट एक रखना बर गुना पेन अति इधरती मैं अलगे वाले ब्रीडिंग वीडियो का गेन ना मुलिम अद्धे की मरगन वाले गेन नहीं असार्थक उना बल्ला कर पड़े पेन पूड़ तक मेला मेती उड़ीं का टैंक ना वाले गुड पुरी एवना अतन मे टैंक दंगे हिटे मालू ना मे इंको मंगा हिटू उसका मालू ये मैं मेरुना थिंक एदना इतना मे अत्र गुडक मेर मेद फस्ट इतना मालू उड़ा मेरुना गुडक वेलावट डिसंबर मसे मोल मेरेनवा मुकद डिसंबर मसे गुड शीतलाई समहर ये हेतु इंद विनती मेक इन वैट गपी फीमेल की कोई मेल की कोई इवागे मैं मेक इन तब मोली के मोलना मेके पेटव दम्मा दमेके अलते पेटव दाल इनवा मंगा हिटपु सोपटेल के वाल कल दी मंग हईपिन हिटपु टैंक मोल वर्क कीपदी दाल दिब्ब ඉතින් ඒ ඔක්කොම මැරුණා අන්තිම ඉතුරුනේ මං ගාව හිටපු සොප්ටේල් වේ ඒ වගේම සොප්ටේල් හයිපින් එකේ ෆීමේල් සතයි විතරයි ඉතුරුනේ මේ ඉන්නේ දැන් අර ලොකු බේස් එකේ හිටපු මාළු පැටව ටිකක් ඉතින් මෙතන මාළු පැටව ගොඩක් ඉන්නවා අල්ලන්නත් තියෙනවා තව ගොඩක් ඉතින් මේ ඉන්නේ ඔක්කොම හයිපින් පැටව ඒ කියන්නේ මගේ සොප්ටේල් එක්ක කඩුපයි සොප්ටේල් කලවම් වල හැදිච්ච මාළු පැටව ඒ කියන්නේ හයිපින් මාළුවත් එක්ක මගේ ෆීමේල් සතෙක් ක්‍රොස් කරලා තමයි මං හැදුවේ ඉතින් මේ තා බේස් මේ මාළු ගොඩක් ඉන්න වල්ල ගන්න. ඉතින් එකින් එක තමයි මෙයාලා වල්ල ගන්න වෙන්නේ. මොකද දැලක් පාවිච්චි කරන්න බෑ මෙයාලා පොඩි නිසා. ඉතින් අත්‍තර මම මේ බේස් එක බ්‍රීඩින් බේස් එකක් විදිහට තමයි ඉදිරියේ තියාගන්නේ. ඒ කියන්නේ මං ගාව ඉන්න ඔක්කොම ඒ කියන්නේ පැටව දාන ලං වල ඉන්න මාළු මම මේකට දානවා. මේකට දාලා මේකෙන් තමයි යාලව බ්‍රීඩ් කරන්නේ. ඒ කියන්නේ පැටව එළියට ගන්න. ඉතින් දැන් මේකේ දැන්ටමත් ඉන්න ඕගොල්ලෝ දන්නවා වයිට් ගප්පි පැටව දාන කෙනෙක් ඉන්නවා. ඒ වගේම මේකේ මුලි කෙනෙක්ට යාන පැටව දැම්මා. वाले मे वीडियो की दी अलगे पटव बलागन पुलवा तीन दंग मुल मे पाजिट इंकर मैं गुडक मार तम यार मालूट तलगत्ते तीन मट इतने दीटा इतना मोल पेटव सीगर पड़ा मैं गल तीनवा अत्र मैं दरने मे सोप टेल के मिचर पेटव दावा हेमतना पेटव इनावा संहार हईपिन कलवांग हिंद संहार मर विन सकला तीन मे आट तीन मैं मीट कल की सर पेटव दाला तीन मिचर पेटव दालने टेकिंग इकट्ठ अल्लाने अल्लाने कमार अत्र बेलाव गुडवा दंटवाद मम्मी बेसी मीट अल्लगन बागे पड़ा वीडियो गेम कटीन दिंग बेस अटेट तव मोल पेट गुडवा थिंक वाल फेन अति मेक अत्र अल्लाके मार गेम की मध्य मुल पाजिटिव इंकर तो पाजिटिव इंकर కష్టక తైంకరలా మే అలవకి ఇంకట అల్లగన్న అల్లనిక లేసినైతి పేనవేతి ఉకనన మా అల్లండి కొచ్చర మారుంది కేలా మే అలట హానియక్ వెన్నత్ బహ ఏ వగెం కియన్న ఓన మే హిటపు లుకు సత్తు మే అలవ ఆహారిట అరగెన నహ గొడక్లట ఆహారిట గన్నవా మేకి అత్ర మేల్ సత్తు నహ మేల్ సత్తు తమై వేలా గొడక్ వేలవట మౌలు పెటం ఆహారిట గన్నే ఇతి మేకి మేల్ సతేట్ ఇన్నే వైట్ గప్పి మేల్ సతేక్ వితరై ఇతి మే ఇన్నే మగే సాఫ్ట్ టెయిల్ ఇతి యానం దెం पेटव दाल इन्नी मे या पेटव तो मैं अल्ला अर इन मोली थिंग या दाल इन पेटव या पेटव मैं बेस मगर दागत् पेन मे पेटव दाने अल्लाई इतनी मंद गस्ट उमा इंकर पेन बेस पटेट ताव माल किन्नवा एत्र मड़ने पुदमेक मुकद खली सोपटल की मंगा मिचर पेटव दाला दिबेन है बेस मेद बर गुड़ोदेम पेन एत मैं आर सतर ये पटेट इन्नो पेटव तीन वाला पेन इतनी मग वाल किया अनिवार्य वाला मेवागे देवल अथदा बला अनिवार्य सार्थक विनवा
ඉතින් දැන් ඔක්කොම පැටව ටික මම අල්ලගත්තා. ඉතින් අත්‍තරම් මට පැයකට වඩා ගියා මේ පැටව ටික අල්ලගන්න. මොකද එන අමාරුවෙන් අල්ලගත්තේ අතින්ම යල්ලුවේ කිසිම දලක්වත් කිසිම කියන බෝතලයක්වත් කප් එකක්වත් මුකුත් පාවිච්චි කරේ නැහැ. ඒගොල්ලන්ට පේනවා ඇති දැන් මේ බේසෙම කිසිම මාළුවෙක් නැහැ පැටව. ඉතින් මේ ඉන්නේ ඔක්කොම එක මාළුවෙක්ගේ පැටව කියලා ඔයගොල්ලන්ට විශ්වාස කරන්න බැහැ කියලා මම දන්නවා. මොකද ඇත්තනම මටත් මේ විශ්වාස කරන්න බැහැ. ඉතින් මේ ඉන්නේ ඇත්තම එක මාළුවෙක්ගේ පැටව. ඉතින් මෙතන අනිවාර්යයෙන්ම මම හිතන විදිහට සීගර වඩා ඉන්නවා පැටව්. ඉතින් ඔයගොල්ලන්ට මේක පේනවා ඇති එක මාළුවෙක්වත් නැහැ තව. දැන් ආපහු මේ බේසෙමට ගස් ටික දාගන්න ඕනේ. මොකද මේක තව වයිට් ගප්පි පැටව දාන්න ඉන්නවා. ඉතින් යාටත් මේකේ පැටව දාන්න හොඳ පරිසරයක් හදලා දෙන්න ඕනේ. ඒ වගේම කියන්න ඕන මම අර ඉන්න අනිත් ඉතුරු මාළු ටික අයින් කරන්න. ඒ කියන්නේ මොලී වයි සෝප් ටේල් වයි අයින් කරන්න නැහැ. මොකද එයාලත් දැන් ඉන්නේ පැටව දාලා මහන්සි. ඉතින් මෙයාලා මම වෙන ටැංක් එකකට දැම්මුත් මෙයාලට අපහසුතාවයක් වෙනවා. ඉතින් මෙයාලා ඒ කියන්නේ අලුතෙන් පැටව දාපු නිසා මෙයාලට අමාරුයි. ඉතින් මම මේකෙන් මම මෙයාලට පොඩි රෙස්ට් එකක් දෙනවා ටික කාලයකට. ඒ කියන්නේ දවස් දෙක තුනකට වගේ. ඊට පස්සේ මම මෙයාලව දානවා වෙන ටැංක් එකකට. ඉතින් මෙයාලා පැටව කන්නයි කියලා මට විශ්වාසයි. මොකද නැත්තම් මෙයාලට පැටව ටික අනිවාර්යෙන් කන්න ඕනේ. ඉතින් ඒ හින්දා බය වෙන්න දෙයක් නැහැ. ඇත්තටම මාර දුකයි සිමිති බෝලෙට වෙච්ච දේ නම්. ඉතින් සිමිති බෝලෙගේ මාළු ගොඩක් මැරුණා. ඉතින් අදත් දෙන්නෙක් මැරලා ඉන්නවා. ඉතින් මේක ඇත්තටම ගොඩක් සොෆ්ට් වෙලා හිටියා ඔයාලා දකින්න ඇති කලින් වීඩියෝ වල. ඉතින් දැන් ඇත්තටම ඉන්නේ මේ ටික විතරයි. ඒගොල්ලන්ට පේන ඇති දෙන්නෙක් මැරිලා බොහෝ විට මැරලා තියෙන්නේ. මේ වෙහි වතුර මොකක් හරි ආසාදනයක් මෙයාලට වෙලා. ඉතින් මම දැන් මෙයාලා වයින් කරගන්න මේකෙන්. ඉතින් මං හයිඩ්‍රිල් ගස් දාලා තිබ්බා. ඉතින් මං හිතුවේ හයිඩ්‍රිල් ගස් දාලා තිබ්බින් දෙ මොකක් හරි වෙලා කියලා. ඉතින් හයිඩ්‍රිල් ගස් නෙමේ බලන් ගියා ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. ඇත්තරම මම ගොඩ කාලයක් වීඩියෝ කරේ නැත්තේ මේ ප්‍රශ්න හින්දා. මොකද ඇත්තරම මම මානසික වැටලා හිටියේ. මොකද මයි මාළු ගොඩක් එක දෙන මැරෙන්න ගත්තා. ඒ තේන සිමිති බෝල් එකේ තිබ්බ හයිඩ්‍රිල් ගස් ටික. ඉතින් මම කෝකඩත් කියලා මේ ටික බාස්කට් එකට දාගත්තා තව ටිකක් පල් කරන්න. මේ තේන වයිට් ගප්පි ටැංක් එක. ඉතින් මේක මම අස් කරගත් ඊයේ. ඉතින් මං ගාව ඇත්තරම වයිට් ගප්පි දැන් ඉන්නේ මෙච්චරයි. ගොඩ දෙනෙක් මරුණා. ඒ වගේම මං සමහර මගේ යාළුවන්ටත් දුන්නා. මං ගාවින් ඔක්කොම මාළු මං ගාවම ඉපදිලා මං ගාවම ලොකු වෙච්ච මාළු. ඉතින් මම මෙයාලට බ්‍රයින් ෂිම් වගේ කෑම දීලා නැහැ. ඉතින් මම මෙයාලව ලොකු කරේ ඩී කැප් එක දීලා. ඉතින් කවුරු හරි කියනවා නම් ඩී කැප් එක මාළු ලොකු කරන්න බෑ කියලා. ඒක ඇත්තටම බොරුවක්. ඉතින් මගේ වීඩියෝ බලන ඔයාලා දන්නවා ඉතින් මම ලොකු කරන්නේ ඩී කැප් එකෙන් කියලා. මගේ සිමිති ටැංක් එක. ඉතින් මේක ඉන්නේ ඇත්තටම සෝප් ටේල් පැටව්. ඒ වගේම ප්ලේටි පැටව්. ඒ වගේම ගප්පි පැටව්. ඉතින් ඔයාලා මගේ පැටව ටික කලින් වීඩියෝ එකේ දකින්න ඇති බේසන් වල ඉන්නවා. ඉතින් ඇත්තටම දැන් එයාලා ලොකුයි. ඉතින් මේකේ මාළු මුකුත් නැති හින්දා මම ඔක්කොමලා මේකට දාගත්තා. ඉතින් මේක එයාලට හැදෙන්න හොඳට ඉඩක් තියෙනවා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මෙයාලා දැන් ගොඩක් ලොකුයි. ඒ වගේම මෙතන මාළු ගොඩක් ඉන්නවා. ඉතින් මෙයාලගේ මම කෑම ඉදිරියේදී වෙනස් කරනවා. දැන්ට නම් මෙයාලට දෙන්නේ ඩී කැප් එක විතරයි. ඒ කියන්නේ වෙනස් කරනවා කියන්නේ මම ඩී කැප් එකට අමතරව තව මෙයාලට මාළු තම්බූපුවා ඒ වගේ ඒවා ඉදිරියේදී දෙනවා. ඉතින් මං ඔයාලට මේගොල්ලන්ට ඩී කැප් දාන හැටි පෙන්වන්නම්. ඉතින් මම ඩී කැප් දාන්නේ මේ විදිහට. ඉතින් වතුරෙන් දිය කරලා අරගෙන හදන්නේ නැහැ. ඉතින් මම මෙහෙමම දානවා. එතකොට මෙයාලට හොඳට කන්න පුළුවන්. සමහරු කියනවා මේ කෑම එක පිපෙනවා එතකොට මාළු මැරෙනවා කියලා. ඉතින් එහෙම දෙයක් අද වෙනකම් මට වෙලා නැහැ. මොකද මගේ ගප්පි ලොකු කරගන්නෙත් මේ විදිහට. ඒ වගේම මගේ සෝප් ටෙල ලොක් කරගන්නෙත් මේ විදිහට. ඉතින් ඔයාලට පේන ඇති මෙයාලා බොහොම ආසාවෙන් කනවා. ඉතින් මේ බේසෙම ඉන්නේ මොලි පැටව්. ඉතින් ඔයාලා දකින්න ඇති මෙයාගේ අම්මව. එයා හිටියේ අපේ ලොකු බේසමේ. ඉතින් මේ ඉන්නේ පැටව්. ඉතින් මෙයාලට වයස දැන් දවස් දෙකක් වගේ වෙනවා. ඉතින් මෙයාලා ඇත්තටම ලොකුයි දවස් දෙකක් වුණාට. මේකේ හරියටම ඉන්නේ මොලි පැටව් 22යි. මේ බේසමේ ඉන්නේ මං කලින් ක්‍රොස් කර ගප්පින්ගේ පැටව්. ඉතින් එයාලා ඇත්තටම දැන් ලොකුයි. ඉතින් එයාලා පැටව් දැම්මා. ඉතින් මෙයාලට වයස දවස් 5ක් වගේ වෙනවා. මේක මාළුවගේ පැටව්. මෙතන නම් වැඩිය පැටව නැහැ. මෙතන ඉන්නව පැටව් වැඩිමනොත් 20ක් වගේ ඉන්නව ඇති. ඉතින් ඇත්තරම මෙයාලා මාරම් වටන මාළු జాතියක්. මොකද ඇත්තනම් මං කලවම් කරලා හදපු මාළුන්ගේ පැටව්. මේ තියෙන්නේ මං කලවම් කරපු ගප්පින්ගේ ටැංක් එක. ඉතින් දැන් යාළ ඇත්තරම මාරම ලොකුයි. ඉතින් යාළා දැන් අවිල බ්‍රීඩින් සයිස් එකේ ඉන්නේ. ඉතින් කලින් බේසෙම හිටිය යාළගේ පැටව්. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මෙයාලගේ විවිධ වර්ණයන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මාරම ලස්සනයි. ඒ වීඩියෝ එකට හරියට පැහැදිලිව පේන්න ඇති වුණාට මාරම ලස්සනයි. ඒ වගේම කියන්න ඕන මම මේ ටැංක් එකට තව ඒන්ජල් දෙන්නෙක්ව දාගත්තා. ඉතින් මේ ඉන්නේ ඒන්ජල්. කෙනෙක් ඉන්නොත් තව එහාට වෙන්න. ඉතින් අරින්න යා ඔයාලා දැන් පේනවා ඇති. බොහෝ විට මේ අවුරුද්දේ අවසාන වීඩියෝ එක මේක වෙයි.
ඉතින් මං හිතනවා ඔයාලට මේ වීඩියෝ එක යම් කිසි පොඩි හෝ දැනුමක් ලැබෙන්න ඇති කියලා. ඉතින් අදට මං ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්. අලුත් යාළුවෙක් මේ වීඩියෝ එක බලනවා නම් අනිවාර්යයෙන්ම අපිව subscribe කරන්න කියලා බොහොම ආදරෙන් ඉල්ලනවා.